හරි මම මේ ඊළඟ සෙෂන් එකේ කරන්න යන්නේ අපි GPS receiver එකක් ගත්ත ගමන් මතක් වෙන දේ තමයි GPS point එකක් හොයාගෙන යන්නේ කොහොමද කියන එක. ඒ කියන්නේ අපිට දීලා තියෙන හරි අපිට එවලා තියෙන හරි GPS point එකක් කඳවල coordinates වලින් හරි අපිට අපි වැඩ කරන military coordinates හරි මොනවා හරි අපි වැඩ කරන coordinates system එකේ point එකක් අපි කොහොමද හොයාගෙන යන්නේ කියන එක GPS receiver එකකින්. ඔව් ඒක අපිට ආකාර දෙකකට කරන්න පුළුවන් මූලික වශයෙන් මම පළවෙනි ආකාරය කියන්නම්. මේ විදිහට waypoint manager එකට enter වෙලා enter වෙන waypoint manager එකට ඊට පස්සේ අපි දන්නවා waypoint manager එකේ වැඩ කරන විදිහ. waypoint manager එකේ අපිට අදාළ ඒ කියන්නේ අපිට හොයාගෙන යන්න ඕන waypoint එක අපි මේකේ save කරලා තියෙනවා නම් ඒ කියන්නේ අපි මේක කලින් save කරලා තියෙනවනේ මේ GPS receiver එකේ මේ waypoint එක. එහෙම කරොත් තමයි අපිට waypoint manager එකට ගිහිල්ලා මේ විදිහට අපිට ඒ අදාළ waypoint එක 0.10 කියන එක කියන්නේ මම ඉස්සෙල්ලා පොල් ගහක point එකක් ගත්ත එක මෙතන 0.10 කියලා තියෙන ඒක enter කරාට පස්සේ මෙතන එනවා go කියන option එක. ඒ go කියන option එක enter කරාම මෙන්න මේ විදිහට අපිට map එකේ පෙන්නනවා ඒ අදාළ අපි ගත්ත point එකට දුර සහ ඒක තියෙන පැත්ත ඒ වගේ මේ දෙකේ map එකේ පෙන්නනවා. දැන් ඊට පස්සේ අපි කරන්න ඕනේ මේ page එක press කරලා compass එක අරගෙන ඒ අපි අදාළ මේ compass එකේ පෙන්නන direction එකට මේ පෙන්නන දුරක් يعني මීටර් 14ක් මේ direction එකට ඇවිදගෙන යන එක ඇවිදගෙන හරි තමන්ට කැමති විදිහට මේකෙන් යන්න පුළුවන්. කියන්නේ land vehicle එකක් තිබ්බොත් ඒකයි හරි කොහොම හරි මේ GPS එක use කරලා යන්න ඕනේ. එතකොට ඒ විදිහටම තවත් මම කියලා දෙන්නම් මේකේ අපි යන විදිහ. දැන් මම මුලින් main menu එකටම යන්නම්. ඊට පස්සේ මෙන්න මේ අපිට කරන්න පුළුවන් කෙලින්ම මෙන්න මේ find කියන බටන් එක press කරනවා. ඕන තැනක මේ GPS receiver එකේ ඕන menu එක ඉද්දි මෙන්න මේ find කියන එක press කරන්න ඕනේ. find කියන එක press කරාම අපිට පේනවා මේ currently navigating to 010 කියලා වෙලා තියෙනවා. ඒ කියන්නේ අපි මම ඉස්සෙල්ලා waypoint manager එකට ගිහිල්ලා ඒකට navigate කරලා තියෙන හින්දා තමයි මේක එන්නේ. ඒ හින්දා අපි වෙන එකකටනේ දැන් navigate කරන්න යන්නේ. ඒ හින්දා අපි stop navigation කරනවා. stop navigation කරාට පස්සේ මේ විදිහට ආපහු මේ main menu එකට තමයි අපි drop වෙලා තියෙන්නේ. ඒ හින්දා අපි ආපහු find එක press කරනවා. find එක press කරාට පස්සේ ආපහු අපිට පෙන්නනවා මෙන්න මේ වගේ menu එකක්. ඒක තියෙනවා recent finds, මේ waypoints, tracks, routes, coordinates ඒ ඔප්ෂන්ස් ඔක්කොම. ඊට පස්සේ ආපහු අපිට මේ GPS receiver එකේ ස්ටෝර් කරලා තියෙන waypoint එකට යන්න ඕන නම් මෙන්න මේ waypoints කියන එක enter කරන්න ඕනේ. waypoints කියන එක enter කරලා අපිට අදාළ waypoint එකට තමයි අපි මේකෙන් යන්න ඕනේ. අපි දැන් දාමු අප sort කරමු nearest විදිහට. මේ විදිහට මෙන්න මේ පොල් ගහේ waypoint එක මේ විදිහට මෙතනින් යන්න පුළුවන්. මෙන්න මේ enter කරා go කරාම කෙලින්ම මේ waypoint එකට අපි find එක ඒ කියන්නේ option එක set වෙනවා. එහෙම නැතුව ඒ කියන්නේ මම ඉස්සෙල්ලා එක පැහැදිලි කරා දැන් කොහොමද waypoint එකෙන් ඒක යන්නේ කියලා. එහෙම නැතුව අපිට පුළුවන් මෙන්න මේ විදිහට tracks වලිනුත් යන්න. මම ඉස්සරහට වීඩියෝ වලින් පැහැදිලි කරන්නම්. ඒ වගේම route එකක් අපි මේ find කරනවා, ඒ කියන්නේ navigate කරනවා නම් ඒකෙන් කොහොමද කරන්නේ කියන එක. ඒ වගේම අපි මොනවා හරි written coordinate එකක් තියෙනවා නම් තමයි මෙන්න මේ coordinates කියන option එක use කරන්න ඕනේ. මම දැන් මේ coordinates කියන එක option එක ගියා. ඒ වගේම මෙතන එනවා මෙන්න මේ විදිහට අපිට numbers ඒ කියන්නේ මේ coordinates type කරන්න මේ විදිහට option එකක්. එතකොට අපි කරන්න ඕන අපේ අතේ තියෙන coordinates xy වෙන්න පුළුවන්. x කියන්නේ e, y කියන්නේ n. එතකොට x එක මෙන්න මේ උඩ බා එකේ type කරනවා. මෙන්න මේකෙන් තමයි එහෙට මෙහෙට අපි ගෙනියන්නේ. ඒ කියන්නේ අපේ cursor එක එහෙට මෙහෙට ගෙනියන්නේ මෙන්න මේ buttons වලින් මේ විදිහට. එතකොට උඩ පහළ මේ විදිහට ගෙනියන්න පුළුවන්. එතකොට මේ මෙන්න මේවයි අපි press කරාම අපිට මේ number එක කිසිම option එකක් වෙන්නේ නැහැ. අපිට මේවා තියෙන්නේ මම මෙහාට අරන් පෙන්නන්නම්. මෙන්න මේ e කියන එක x එකට මාරු කරන්න තමයි මේ option එක ඇවිල්ලා තියෙන්නේ. ඒක මෙතනදී ගොඩක් use වෙන්නේ නැහැ. මේ විදිහට ආපහු යන්නම්. හරි. මේ විදිහට අපිට එහෙට මෙහෙට මේ cursor එක ගෙනහිල්ලා අපිට අදාළ number එකක් මෙතන type කරලා මේ විදිහට ඒ කියන්නේ අපේ written number එක coordinate එක මෙතන type කරලා අපිට done කරාම මේ විදිහට පෙන්නනවා ඒ coordinate එක. ඊට පස්සේ ආපහු අපි කරන්න ඕන අපි navigation එකක් හින්දා යන්නේ මේ page එක press කරලා compass එක අරගෙන අපි අදාළ තැනට මෙන්න මේ විදිහට ආපහු GPS receiver එක හරහා මේ compass එක මාර්ගයෙන් අපි යන්න ඕනේ. දැන් මම ආපහු කියන්නම් find එකේ කොහොමද find එක press කරලා
කොහොමද waypoint අපි save කරගත් waypoint එකට යන්නේ කියලා. අපි මම අපව main menu එකට එන්නම්. main menu එකට ආවා. find එක press කරා. find එක press කරලා මෙහෙම එනවා. ඊට පස්සේ waypoints කියන එකට යනවා. waypoints එකට ගියාට පස්සේ මේ nearest විදිහට මම sort කරලා තියෙන්නේ. එතකොට මෙන්න මේ nearest තියෙන මේ පොල් ගහේ waypoint එක එනවා. ඒක enter කරාට පස්සේ මේ විදිහට අපිට පෙන්නනවා. ඒකේ go එක enter කරාම ආපහු මේ මේක map එකේ load වෙනවා මේ navigation එක. අපිට ලේසියට අපි compass එක ගන්න ඕනේ. එතකොට තමයි මෙන්න මේ විදිහට මීටර් 13යි කියලා අපිට menu එකේ වැටෙන්නේ. මම දැන් එතන navigate කරනවා. ඔව් මේ විදිහට arriving at 010 කියලා අපිට මෙතන message එක එනවා. කියන්නේ මේ සාමාන්‍ය මීටර් 5ක් ලඟ වුණාම අපිට ඔය message එක එනවා. හරියටම තැනට යන්න ඕන නම් මේ විදිහට මේක 0 වෙනකල් අපි යන්න ඕනේ. මෙන්න වගේ හරි තැනට ආවට පස්සේ මෙන්න මේ විදිහට compass එකේ needle එක කැරකෙන්න ගන්නවා. හරි. ඒ විදිහට තමයි අපි මේ GPS receiver එක use කරලා navigate කරන්නේ. මේ විදිහට අපි distance එක 0 වෙනවා.